Welcome to Ipal channel. 5 days delivery. දවස් 5න් deliver වෙනවා. මේ වගේ තියෙනවා නම් ගොඩක් ලේසි අපිට top rated වෙන්න පුළුවන්. එතකොට ප්‍රශ්න ගොඩක් අඩුවෙන් කරගන්න පුළුවන්. customers ඉක්මනට ගන්නවා. ඉතින් ගොඩක් දේවල් හරියාකාර කරන්න පුළුවන් 5 days delivery තියෙනවා. ඉතින් මේ 5 days delivery තියෙන්නේ කොහෙද කොහොමද ගන්නෙ? ගොඩක් කටි අලියේකේ search කරනකොට option එකක් තියෙනවා පෙන්නනවා මේ මම දන්නේ දැක්කද කියලා. ඒක follow කරනවද දන්නේ නැහැ. අන්න එක පොඩ refer කරන්න. ඇත්තටම how cool is it ඉතින් ඉක්මනට යනවා නම් අපිත් හරි කැමති මේ item එක ඉක්මනට frequently customer කෙනෙක්ට ගන්න පුළුවන් නම් දවස් 5න් විතර යනවනේ. ඉතින් මේ දවස් 5 නෙමෙයි දවස් 7න් යන ඒවාත් තියෙනවා. ඉතින් අපි මේක select කරගන්න කොහොමද customer seller approach කරලා මේක අහගන්නත් ඕන. right එතකොට මේක search කරනකොට මම පෙන්නන්නම් මෙන්න මේ විදිහට ඔයගලන්ට පෙන්නනවා යටින් 5 day delivery. දැන් මේ එකම user කෙනෙක් මම ගත්තේ 5 day delivery පෙන්නන නිසා තව 7 days deliver කරන users ලා තියෙනවා. මේ sellers ලා තියෙනවා. ඉතින් මේ වගේ දෙයක් ඉතින් දවස් 5කින් යනවා කියන ගොඩක් හොඳයි. අනිත් එක බලන්න මේ හැම එකකම මම මේක hide කරන්න නැතුව මේ picture විතරක් ගත්තේ පෙන්නන්න මේ හැම එකක්ම ටික high end items. ඉතින් high end items ගැන මම ගොඩක් කතා කරන්න තියෙනකොට කියන දෙයක් තමයි high end items වලට අපිට හම්බ වෙනවා trackable tracking number එකත් එක්ක සමග තමයි ලැබෙන්නේ. ඉතින් ඒකෙන් හරි පහසුයි මේක යවන්න ඉක්මනට. ඉතින් එතකොට මේක මම ඊළඟ ස්ලයිඩ් එකෙත් පෙන්නන්නම්. ඉතින් ඒකේ තියෙන්නේ USA වල ස්ටොක් එකක්. ඉතින් අපි දන්නවා 80කටත් වඩා ප්‍රතිශතයකට කස්ටමර්ස්ලා ඉන්නේ USA වලින්. ඉතින් ඇමරිකාවෙන් ඒ වගේ කස්ටමර් බේස් එකක් තියෙනවා නම් එහෙ ඉන්න කට්ටියගෙන් එහෙ දින ස්ටෝර්ස් වලින් යවන්න පුළුවන් නම් අපිට ගොඩාක් ඒක ඉක්මනට ඒක විකුණ ගන්න පුළුවන්. ඊට අමතරව කට්ටිය ගන්නත් කැමතියි. එතකොට මේ වගේ items හැම වෙලෙම select කරද්දී බලන්න ඕන දේ පළවෙනි දේ තමයි දවස් 5කින් යන්න තියෙන කාරණේ ඒගොල්ලෝ ලබා දෙන්නේ මේක ටිකක් high end item එකක් නිසා පමණයි. නැත්නම් පොඩි items වල ලැබෙන්නේ නැහැ. ඉතින් drop shipping වල අර කතා කරන භාෂාවේ රහ තියෙන high end items වල නිසා ඉතින් high end items select කරගද්දී මේ වගේ 5 day 7 day delivery තියෙන items වගේ select කරගත්තොත් ඔයාලට ගොඩක් පහසු වෙයි ඔයාගේ store එක develop කරගෙන establish වෙන්න. හිතන්න එක දැන් ආවත් දැම්ම කියලා අදම සෙල් වෙන්නේ නැහැනේ. ඔයා ඒක කාලයක් දිගට කරගෙන යනකොට ඔයාගේ ස්ටෝර් එක ඇතුලේ ගොඩාක්ම තියෙයි ඇමරිකාවේ ඇතුළෙම තියෙන අයිටම්ස්. ඉතින් ඒක අපි වෙන කොහෙන්වත් හොයාගන්නවත් වෙන කායෙන් අහන්නවත් අවශ්‍ය නැහැ. මේකේ පොඩ්ඩක් සැරිසරුවොත් ඕන තරම් අයිටම්ස් හොයාගන්න පුළුවන්. ඉතින් අන්න ඒ අයිටම්ස් ටිකක් අරගෙන ඔයාලට දාගන්න පුළුවන් වුණොත් එතකොට හිතන්න මාස 3-4ක් යද්දී ඔයාගේ වෙල් ફોකස් වෙලා තියෙන්නේ ඇමරිකාවේ තියෙන ස්ටොක් එකක් පමණයි. ඉතින් ඒ ස්ටොක් එකට පුරුදු වෙන කස්ටමර්ස්ලා ඉන්නවා කියන්නේ ඔයාගේ ෆලෝවර්ස්ලා ඩෙවලොප් වෙලා තියෙනවා කියන්නේ ඔයාටත් හරි පහසුයි. එතකොට අයිටම්ස් එක විකුණ ගන්න අර හැම එකකෙම අන්තිමටම එකතු වෙනවා වගේ ඔයාට එතකොට ට්‍රැකින් වල ඉෂුව එකක් එන්නේ නැහැ. right එතකොට කස්ටමර්ස් ලගේ රිටර්න් රිෆන්ඩ්ස් වල ඉෂුස් එන්නේ නැහැ. මොකද trackable numbers ලැබෙනවා. එතකොට immediately යනවා item එක deliver වෙනවා. එතකොට කස්ටමර් කෙනෙක්ට උනත් අර negotiation part එකක් එන්නේ නැහැ. මොකද up to date එක update වෙන එකයි කස්ටමර් දන්න නිසා. ඒතර buy කරන්න යද්දිත් මතක ඇතුව එතකොට දැන් මේ වගේ 5 days delivery තියෙනවා නම් අර මම කලින් කියලා තියෙනා වගේ economy shipping දාන්න යන්න එපා. එතකොට standard එකෙන් දාන්න මේ වගේම දාලා ඔයා කියන්නේ 7 days delivery වගේ ඔයා mention කරලා තියන්න ඔයාගේ listing එක ඇතුලේ. කියන්න මේ දැන් 5 days තියෙනවා 7 days business days දාන්න. 7 days තියෙනවා නම් 10 business days දාලා mention කරලා තියෙන හැබැයි standard shipping select කරලා තියන්න. expedite select කරන්න යන්න එපා. අපි දන්නේ නැහැ මොනවා හරි issue එකක් වෙලා වුණොත් ඒක ගැටලුවක් කරන නිසා. හැබැයි අර විදිහට දාලා තියන්නේ. එතකොට කෙනෙක් වාගෙන් භාණ්ඩයක් purchase කරාමත් අර මම කියලා තියෙනවා යවන්න කියලා අර මේ courtesy message එක. මේ message එක යවද්දි දාලා මේ mention කරලා දාන්න sir even though I have put standard shipping as my shipping method this item will deliver within 10 business days of time and I have been I have selected you as my prime customer that's why I'm sending a bit early කියලා අන්න ඒ වගේ පොඩක් ඒ විදිහට හදලා දාන්න. ඒ කියන්නේ එයා ඒ කස්ටමර්ට දෙන්න ඇෂුරන්ස් එකක් එයා යුනික් කියලා. එයාගෙන් ගත් එකට මේ අර අපි එකට අර හොදක් කරනවා වර්ණනාවක් කරනවා නේ වගේ. එතකොට ඒ කස්ටමර් කියන්නේ එක්ස්පෙක්ට් කරපො නැති දෙයක් බලාපොරොත්තු නොවුණු දෙයක් නේ. එතකොට ඒකෙනුත් ඔයාලට පුළුවන් මේ කස්ටමර් කෙනෙක්ම අර
හදා ගන්න ඕන විදිය ගැන ඔයාලට පොඩි දෙයක් තව ඇතුළත් කරගන්න පුළුවන් කස්ටමර්ස්ලා නොදැනුවත්වම හැදේ ඔය විදිහට යනකොට. ඉතින් මම හැම වීඩියෝ එකම කියන්නේ සමහරවිට වීඩියෝ ටයිටල් එක තිබ්බට ගොඩක් ඊට හත්පස වෙනස් දේවලුත් මම කියනවා. ඉතින් ඒවා නෝට් ඩවුන් කරගන්න. මම දැකලා තියෙනවා ගොඩක් කටි නෝට් ඩවුන් කරගෙන ෂෙයාර් කරනවා. මේ ඉතින් ඒ හැමදේම ගන්න මොකද මම දෙයක් ගිල ගන්නද හැම වෙලෙම කතා කරන්න තමයි ස්ක්‍රිප්ට් එක නැහැ මං ගාව. ඉතින් ඒ හැමදේම කියන්නේ හැම කෙනෙකුම දිනුවට හැම කෙනෙක්ටම එතනින් ලොකු පණ්ඩරයක් ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි හැම මොන ශේෂ්ත්‍ර හිටියත් අපි මොකක් හරි සර්විස් එකක් හරි භාණ්ඩයක් හරි විකුණන්නේ. එතකොට අපි ගැනුම් කරුවෝ වෙන්නේ කස්ටමර් කෙනෙක්. තවත් පුද්ගලයෙක්. ඉතින් ඒ පුද්ගලයාව හරියාකාරව තියාගන්න එක තමයි අපි බලන්න ඕන හැම වෙලෙම හොඳ සර්විස් එකක් දෙන්න. ප්‍රශ්නයක් වුණොත් හොඳ ප්‍රශ්නයකට උත්තර දෙන්න. අන්න ඒ වගේ. ඉතින් මේ තියෙන ටිප් එක මේ තියෙන ඔප්ෂන් එකෙන් දවස් 5 7 ඩිලිවරි වලින් ඔයාට පුළුවන් ඒක මේ තියෙන දෙයකට වඩා දෙයක් කස්ටමර්ට එකකින් කියලා දෙන්න කියන්න. එතකොට අර ඔයාව ඩිමාන්ඩ් කරන්න. ඔයා ඔල්රෙඩි මේක ෆ්‍රී ඔෆ් චාර්ජ් ඔයාට හම්බ වෙනවනේ ආලි එකකින් මේ දවස් 5න් යවන එක. හැබැයි ඔයා ඒකට වටිනාකමක් දීලා කතා කරන්න රයිට් සර් මෙහෙමයි. මේක මම ඉමීඩියට්ලි මේ වෙනවා. සෙට දවස් 10ක වගේ මේක ලැබෙයි. මේක ට්‍රැකබල් නම්බර් එකකුත් තමයි ලැබෙන්නේ කියලා පොඩ්ඩක් අර අප් කරලා තියන්න. රයිට්. එතකොට දැන් මේකෙන් මම එක අයිටම් එකක් සිලෙක්ට් කරගෙන අතුරට ගියා මම ඒ අයිටම් එක පෙන්නන්න ගියේ නෑ. මොකද සමහරවිට මේ අයිටම්ස් මේ 10ම හෙට වෙනකොට eBay එකේ තියෙන්න පුළුවන්. රයිට්. ගොඩක් කට්ටිය කරන දෙයක්. ඉතින් මම කියන්නේ එහෙම කරන්න යන්න එපා. මේක සිමිලේව හොයන්න. මම මේ අයිටම් එක වහලා මේ පේන්නේ නැති වෙන්න හැදුවේ එකයි නැත්තම් ඒකත් හෙට වෙනකොට ඔක්කොම තියෙන නිසා. රයිට්. එතකොට මේක ඇතුළට ගියාම පෙන්නනවා ship from Australia USA වගේ තමයි පෙන්වන්නේ. ඉතින් මේක චයිනා වල ස්ටොක්ස් දෙමි මේවා. ඉතින් මේවා තමයි මම කියන හොයන්න කියලා. හොයනකොට මේවා හම්බ වෙනවා. එතකොට වෙන සයිට්ස් වලවත් හැමතැනම හොයන්න අවශ්‍ය නැහැ. මේක ඇතුළෙම තියෙනවා. ඉතින් අලියකින් විශ්වාසදායකව මෙච්චර එකක් කරන නිසා ඉතින් මේ වගේ ඔප්ෂන්ස් උත් try කරන්න. එතකොට මෙතනට ගියාම මේ යටිනුත් පෙන්නනවා මෙයාගේ shipping carrier FedEx වලින් යවන්නේ. ඉතින් කිසිම ගැටලුවක් නැහැ. up to date මේක අප්ඩේට් වෙන නිසා ඉතින් මෙතන අනිත් ඔප්ෂන් එකට ඔස්ට්‍රේලියා සිලෙක්ට් කරත් එහෙමයි. ඔයාලට ඔස්ට්‍රේලියා කස්ටමර් කෙනෙක් ගත්තොත් ඔස්ට්‍රේලියාවෙන් යවන්නත් පුළුවන්. ඉතින් ඒක යන විදිහට බලන්න කොහොමද කියලා මොකද මේ කස්ටමර් කෙනෙක් බයි කරනකොට තමයි අපි දැනගන්නේ. ඒ වගේ අවස්ථා කස්ටමර් කතා කරලා කියන්න සර් මගේ මේ US වල ස්ටොක් එකක් තියෙනවා ඔස්ට්‍රේලියා ස්ටොක් එකක් තියෙනවා. මම සර් ඔස්ට්‍රේලියා වලින් මෙවන්න මොකද සර් ඉමීඩියට්ලි හම්බ වෙයි කියලා. ඒක හරියට සෙලත් එක්ක කමියුනිකේට් කරගන්න නැත්නම් කොහේ හරි ලූප් හෝල් එකක් තිබ්බොත් ඔයාටම තමයි මේ වෙන්නේ ඒකට මුහුණ දෙන්න. මොකද සෙලර්ගේ අතේ නෙමෙයි කස්ටමර් ඉන්නේ ඔයාගේ අතේ කස්ටමර් ඉන්නේ. shipping මේක මම මෙතෙන් ඇතුළට ගියාට පස්සේ තියෙන එක මම පෙන්නන්නේ. මේකෙත් තියෙනවා free shipping තියෙනවා. FedEx වල ඊට පස්සේ සෙලර්ගේ shipping method එකත් USA වල තියෙනවා. ඔය දෙකම select කරගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ FedEx වලට යන්න කියලා. මොකද මේ expedite carrier එකක්. හැබැයි standard shipping වලින් ඔයා mention කරලා තියන්න. එතකොට ලේසි වෙයි. සෙලර්ටයි සෙලර්ට නෙමෙයි ඔයා අලි එකේ සෙලයි. එතකොට eBay එකේ සෙලයි විදිහට ඔයාටත් කස්ටමර්ව කමියුනිකේට් කරන්න, කස්ටමර්ව අප්‍රෝච් කරන්න. එතකොට මේ ටික හරියාකාරව කරනවා නම් ගැටලුවක් නැතුව අයිටම් ටික ඉක්මනට යයි. කලින් කිව්වා වගේ සෙලර්ව සෙලර් කෙනෙක් විදිහට ඔයාට මේක ගොඩාක් දුරට පරිණත වෙන්න හැකියාව ලැබෙයි. එතකොට මේ වගේ අනිත් එක තමයි මේ වගේ අයිටම්ස් හැම වෙලෙම හැම වෙලෙම තෝරා ගන්නත් නැහැ. ඉතින් ඒක තමයි මම කියන්නේ හැම වෙලෙම රිසර්ච් කරන්න රිසර්ච් පාර්ට් එක කරන්න මේ වගේ ඒවා හැගෙටෙනවා. ඉතින් මම විතරක් නෙමෙයි මේ ලංකාවේ ඕන තරම් ඉන්නවා මේ මට වඩා හොඳ දැනුම තියෙන කට්ටිය. ඒගොල්ලෝ මේව සර්ච් කරලා මේ වගේ දේවල් කරනවා. ඉතින් ඒක බෙදා ගන්න එක තමයි වැදගත්. ඉතින් මම හිතුවේ ඒකයි බෙදා ගන්න කියලා. ඉතින් මේකෙන් උපරිම ප්‍රයෝජනය ගන්න මේ ඔප්ෂන් එකකින්. එතකොට සේල් නැහැ කියන කෙනෙක්ට USA ලොකේෂන් දාලම සේල් හදා ගන්න පුළුවන්. වැඩි දුර කට්ටියව හොයාගෙන ඉන්නේ නැතුව කම්පියුටර් වෙබ්සයිට්ස් තියෙනවා. ඒවට යන්න නැතුව මේකෙන් හොයාගෙන මේක ලොකේෂන් එක USA දැම්මොත් අපි කවුරුත් දන්නවා මේ ඉම්ප්‍රෙෂන්ස් වැඩි, සේල්ස් එනවා වැඩි. ඉතින් ඒ දෙයින් ඔයාට පුළුවන් මේ ගොඩක් දෙයක් කරගන්න. මේ දේ අත්හදා බලන්න නෙමෙයි මම කියන්නේ කරන්න කියලා. හරියාකාරව මතක තියාගන්න high end items වලට යනවා අතේ මුදලකුත් තියාගෙන කරන්න නැත්තම් ඔයාම තමයි ස්ටක් වෙන්න අතේ සල්ලි නැතුව ඊට පස්සේ යාළුවෙක්ගෙන් ඉල්ලගෙන එතකොට වාටත් එපා වෙයි මේක කරගෙන යන්න. මේ කැපිටල් එකක් හදාගෙන කරන්න කැපිටල් හදන විදිහ ඔක්කොම මේ channel එකේ තියෙන ඒවත් බලලා මෙතනින් grow වෙලා ඉදිරියටම යන්න. Right, try the opportunity. මේ opportunity එක try කරන්න එකයි. අපේ ජීවිතේට opportunities ගොඩක් එනවා. අපි තෝර බේරා ගන්න ඕන. හරි එක මොකද්ද try කරන්නේ, වැරදි එක මොකද්ද අතහැරලා දාන්නේ කියලා. හරි opportunity එක කවදාකවත් අයාලේ යන්න දෙන්න එපා. ඒක හරියට ගන්න. වැරදි opportunity අරගෙන ඔයා අයාලේ යන්නත් එපා. ඉතින් ওই දෙකම හරියට තේරුම් ගන්න මේ හොඳ මනසක් තියෙන කට්ටිය තමයි ඉන්නේ. ඒකයි අපිට මිනිසුන් කියන්නේ. මේ මනස හරි විදිහට පාවිච්චි කරලා දිනෙන් දින දියුණු වෙන්න
ඒක හරියට කරගෙන ඉදිරියටම යනවා. right ඉතින් දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. එහෙනම් good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ තියෙනවා EPAL Hub. ඒක subscribe කරන යක්ෂකයා channel එක තියෙනවා, යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකකම information description එකේ තියෙනවා. mention කරලා ඉතින් එකතු වෙලා දැනුම් වර්ධනය කරන ඉදිරියට යන්න පුළුවන්. ඊට අමතරව මගේ Anthony Mendes website එකේ articles වගේක් තියෙනවා. ඒ ටික අද අවශ්‍ය නැහැ කියවන්න. ඒක online selling ගැන, platforms ගැන තව දේවල් ඉදිරියටත් ඒකට add වෙයි. right හැම දෙයකින්ම උත්සාහ කරන්නේ හොඳ knowledge එකක් share කරගන්න. හිතනවා වෙනකන් ලැබෙන්නේ නැති කියලා ඉදිරියට ලැබෙයි. එහෙනම් බොහොම ස්තුතියි all the very best. Bring Motor Sri Lanka. Happy selling.